සුබ දවසක් හැමෝටම රත්තරන් මිනිස්සු YouTube නාලිකාව නරඹන ඔයාලට මොකද හිතෙන්නේ? මොනවද පේන්න තියෙන්නේ කියලා බලන්න චුට්ටක් ඔන්න. පුංචි ෂෝට් වීඩියෝ එකක් තප්පර 55ක් විතරයි අරගෙන එන්න සූදානම්. අපි ඊට පස්සේ කතා කරමු. මේ ඔබ දකින්නේ ඉඟුරු අල ගලවලා දෙපැත්තේ ගොඩ ගහලා තියෙන ආකාරය මේ බීජ වලට ගන්න තලාව 411 හැලඹැව ගම්මානේ සමන් අයියාගේ වගාවේ ඉඩමේ තමයි මම මේ ඉන්නේ. මම ඊට පෙර වීඩියෝ ගණනාවක් අරගෙන ආවා ඔයාට ඒ සම්බන්ධව වගාවන් සම්බන්ධව. ඉතින් අද දවසේදී ඔහු ඔබට කතා කරයි බීජ සකස් කරගන්නේ කොහොමද? ඒ වගේම ඉඟුරු වගාව හරියට කරන්නේ කොහොමද? සහ නඩත්තු කරගෙන යන්නේ කොහොමද කියන කාරණාවන් පිළිබඳව රැඳී සිටින්න රත්තරන් මිනිස්සු YouTube නාලිකාව සමග. ඒ වගේම ඔබේ යාළුවන් අතර ප්‍රචාරය කරන්න channel එක subscribe කරලා සහයෝගයක් ලබා දෙන්න.